හොඳයි අයිබෝන් පුතේ හැමෝටම හොඳයි එහෙනම් අපි ආරම්භ කරමු. එතකොට අපි මේ වෙනකොට පුතේ මේ ඇග්රිවල කෘෂි විද්‍යාව විෂයේ ඔන්ලයින් පාඩම් මාලාවේ ඔයාලට ආහාර පාඩම කරගෙන යමින් ඉන්නේ. එතකොට මේ වෙනකොට අපි ආහාර පාඩමේ රෙකෝඩින්ග්ස් කීපයක් කරලා තියෙනවා. ඒ යටතේ අපි මානව පෝෂණයට අදාළ කොටස් ටික සම්පූර්ණ කරලා තියෙනවා. ඊට අමතරව ආහාර තාක්ෂණය යටතේ ආහාර නරක් වීම කියන කොටස අපි මේ වෙනකොට ආවරණය කරලා තියෙනවා. එතකොට මේ වීඩියෝ එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ආහාර පරිරක්ෂණය කියන කොටස අපිට සම්පූර්ණයෙන් එක වීඩියෝ එකකින් ආවරණය කරන්න අමාරුයි. එතකොට අපි ආහාර පරිරක්ෂණයට අදාළ කොටසක් අපි මේ වීඩියෝ එක ඇතුලේ ආවරණය කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. එතකොට ආහාර පරිරක්ෂණය කියන්නේ ටිකක් දිග කොටසක්. මේකේ ආහාර පරිරක්ෂණ ක්‍රම කීපයක් අපිට කතා කරගෙන යන්න තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපිට රෙකෝඩින්ග්ස් දෙකක් විතර වගේ ආහාර පරිරක්ෂණයේ කොටසට යන්න වෙනවා. එතකොට ආහාර පරිරක්ෂණය වුණාට පස්සේ අපිට තියෙනවා නව ආහාර නිෂ්පාදනය තමයි ආහාර නිෂ්පාදනයේ නව ප්‍රවණතා කියලා කොටසක්. එතකොට එහාට තව ඔය ආහාර ඇසුරුම් කරණය, ලේබල් කිරීම, ආහාර ප්‍රමිති, ආහාර වල ඒ නීති රෙගුලාසි ඔය වගේ දේවල් ටිකකුත් අපිට කතා කරගෙන යන්න තියෙනවා. හරි. ඉතින් අපි එහෙනම් අද දවසේ පුතේ මේ වීඩියෝ එකෙන් ආරම්භ කරමු ආහාර පරිරක්ෂණයේ මූලික කොටස් ටික සාකච්ඡා කිරීම කරා. හරි. හොඳයි. එතකොට අපි මුලින්ම බලමු. ඒතර හැමෝම ගාව ටියුට් එක තියෙනවනේ නේ. එතකොට ටියුට් නැති දරුවෝ ඉන්නවා නම් මම අර හැමදාම කියනවා ඔයාලට පුළුවන් අපි ඔන්ලයින් වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙන්න. ලංකාපුරා ඕනම ප්‍රදේශයක දරුවෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒතර ඔයාලට අවශ්‍ය ටියුට්ස් අපි ඔයාලගේ නිවෙස් වලටම ලැබෙන්න සලස්වනවා. එතකොට කැමති දරුවෙක් ඉන්නවා නම් මම ඔයාලට දාන්න ෆෝන් නම්බර් එක හැමදාම මම මේ නම්බර් එක දානවා. අදත් මම දානවා. මේ නම්බර් එකට ඔයාලට කතා කරන්න පුළුවන්. මැසේජ් එකක් දාලා කැමති දරුවෙක් ඉන්නවනම් අපේ ඔන්ලයින් වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙන්න ලංකාපුරා ඕනම තැනක මැසේජ් එකක් දාලා ටියුට් ටික ගෙදරට ගෙන්න ගන්න. ගෙදරට ගෙනල්ලා ඔයාලට ගෙදර ඉඳලම මේ ඇග්‍රි කියන විෂය හරි ලස්සනට හරි අපූර්වට ආවරණය කරගන්න පුළුවන් කිසිම අඩුවක් නැතුව. හරි. හොඳයි. එහෙනම් මේ දැනුවත් කිරීමත් එක්ක අපි එමු පුතේ මේ ආහාර පරිරක්ෂණය කියන කොටසට. හරි. එතකොට දැන් ඔයාලා දන්නවා පුතේ දැන් ආහාර නරක වීම ගැන අපි කතා කළා. එතකොට සරලව කියනවා නම් මේ ආහාර පරිරක්ෂණයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ආහාර නරක වීම නතර කරන්න. ආහාර නරක වීම ප්‍රමාද කිරීමක් වගේ කරලා ආහාර කල් තියා ගන්න කාලය අපි මොකද කරන්නේ? වැඩි කිරීමක් කරනවා. ඒතර ආහාර පරිරක්ෂණයෙන් මූලිකව වෙන්නේ ඔක. එතකොට දැන් පුතේ ආහාර නරක වීම අපි පාලනය කර ගන්න නම් ඒකට අපි ආහාර නරක වීමට බලපාන සාධක මොකද කරන්න ඕනේ? පාලනය කිරීමක් කරන්න ඕනේ. එහෙනම් අපි ආහාර නරක වීමට බලපාන සාධක කෘත්‍රිමව පාලනය කරලා ආහාරය කල් තියා ගන්න පුළුවන් කාලය වැඩි කිරීමක් කරනවා. ඒ වගේ මතක තියාගන්න මෙතනදී අපි ගොඩක් උත්සාහ කරන්න ඕන අපි try කරන්න ඕන ආහාරයේ ස්වභාවික නැත්නම් ආහාරයේ තියෙන සාමාන්‍ය පෝෂණ ගුණය, වයනය, ඒ වගේ දේවල් පුළුවන් තරම් මොනව කරගන්නද ආරක්ෂා කරගෙන මේ වැඩේ කරන්න ඕන. ඒ කියන්නේ අපි ආහාර පරිරක්ෂණය කරනවා කියලා අපිට පුළුවන් ආහාරයක් අධික රත් කිරීමකට භාජනය කරන්න. හැබැයි ඒ තුල ආහාරයේ පෝෂණ ගුණය, හරි සාමාන්‍ය ස්වභාවිකව තියෙන වයනය මේ වගේ දේවල් මොකද වෙන්න පුළුවන් වෙනස් වෙන්න පුළුවන්. පැහැදිලි නේද කියන එක. ඒතර එහෙම වුණොත් ඒක එච්චර හොඳ දෙයක් නෙමෙයි. එහෙනම් මේ ආහාරයේ තියෙන ගුණාත්මයත් ආරක්ෂා කරගෙන අපි මේ ආහාර පරිරක්ෂණය කියන එක කළ යුතුයි කියන එක තමයි උතන අදහස් කරන්නේ. ඉතින් හොඳයි. මම ඔයාලට මේකේ අර්ථ දැක්වීම දෙන්නම්. ඔය අදහස් ටික ඔළුවේ තියාගෙන මේ අර්ථ දැක්වීම ලියමු. ලියලා මේක පොඩ්ඩක් පාඩම් කරලා තියාගන්න. ලියන්න පුතේ මේ විදිහට ආහාරයක පෝෂණ ගුණය ආහාරයක පෝෂණ ගුණය කමාවක් වයනය
වයනය කමාවක් රසය හා පෙනුම ආදී රසය හා පෙනුම ආදී රසය හා පෙනුම ආදී ගුණාත්මක ලක්ෂණ හැකිතාක් නොවෙනස්ව පවත්වා ගනිමින් නරක් වීමට බලපාන සාධක කෘත්‍රිමව පාලනය කර ගනිමින් නාස්තිය වලකා ආහාර කල්තබා ගැනීමේ හා හැසිරවීමේ ක්‍රියාවලිය ආහාර පරිරක්ෂණය ලෙස හැඳින්වේ. හොඳයි. ඔන්න පුතේ ආහාර පරිරක්ෂණයේ අර්ථ දැක්වීම අදහස අරගෙන පාඩම් කරලා තියාගන්න. ඊළඟට ඔයාට පුතේ නිබන්ධනයේ දීලා තියෙනවා ආහාර පරිරක්ෂණය කිරීමේ අරමුණු හා වැදගත්කම්. බලන්න මොනවද දීලා තියෙන්නේ? පළවෙනි එක කියනවා ආහාර අතිරික්තය අඩු කර අපතේ යාම වැළැක්වීම. ඔව් දැන් ඔයාලා දන්නවා දැන් කෘෂිකාර්මික භෝග ගත්තහම ඒවා කන්න ભેදයක් තියෙනවා. එතකොට අස්වනු නෙලන සමයට අස්වනු වැඩි අතිරික්තයක් තියෙනවා. ඒ වගේම අවාරයට අස්වනු වල හිගයක් තියෙනවා. ඒතර අපිට මේ ආහාර පරිරක්ෂණයෙන් පුළුවන් පුතේ ඔය අතිරික්තයක් තියෙන කාලේ වැඩියෙන් අස්වනු තියෙන කාලේ වැඩි අස්වැන්න ආරක්ෂා කරගෙන අර අස්වනු හිග කාලයට භාවිත කරන්න තියාගන්න පුළුවන්. ඒතර ඒක තමයි ඔය කියන්නේ. දෙක ආහාරවල වෙළඳපොළ මිල උච්චාවචනය අඩු කිරීම. ඒතර ඔය සැපයුමේ සිදුවන වෙනස. හරි. ඒ කියන්නේ අතිරික්තයක් තියෙන කාලෙට අපි කියනවා මිල පහළ යනවා. හිගයක් තියෙන කාලෙට මිල ඉහළ යනවා. තේරුම් ගන්න. වෙළඳපොළට භාණ්ඩ අතිරික්තයක් තිබුණොත් භාණ්ඩ මිල අඩු වෙනවා. වෙළඳපොළට භාණ්ඩ අඩුවෙන් සැපයුවොත් හිගයක් ඇති වුණොත් මිල වැඩි වෙනවා. ඉතින් මේ විදිහට මේ කෘෂි නිෂ්පාදනවල සිදුවන මේ සැපයුමේ ඉහළ පහළ යාම මිලේ ඉහළ පහළ යාමට හේතුවක් වෙනවා. ඒ මිල උච්චාවචනය වෙනවා. ආහාර පරිරක්ෂණය කරලා ඔය සැපයුම අපිට යම් මට්ටමකට ස්ථාවර කරගන්න පුළුවන්. එක මට්ටමක තියාගන්න පුළුවන්. ඒකෙන් මිලත් අපිට ස්ථාවර කිරීමේ හැකියාවක් තියෙනවා. තේරුණා නේද කියන එක? තුන අගය එකතු කිරීම. ඒ කියන්නේ මේ වටිනාකම වැඩි කිරීමක් කරන්න පුළුවන්. නිෂ්පාදනයේට අගය එකතු වෙන වැලියු ඇඩිෂන් එකක් අපිට කරන්න පුළුවන්. හතර ආහාර විවිධාංගීකරණය කරන්න පුළුවන්. අතන මේ පරිරක්ෂණය හරහා ආහාර විවිධාංගීකරණය කියන්නේ විවිධ මුහුණුවර වලින් නිෂ්පාදන කරලා වෙළඳපොළට ඉදිරිපත් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි ගත්තොත් දැන් තක්කාලි වලින් තක්කාලි සෝස් හදන්න පුළුවන්. පළතුරු වලින් ජෑම් හදන්න පුළුවන්. පළතුරු වලින් කෝඩියල් හදන්න පුළුවන්.
කිරි වලින් යෝගට් එළ කිරි වලින් එහෙම අපිට කරන්න පුළුවන්. පහ ආහාරයේ පෝෂණාගය වැඩි කිරීම. අපි මේක ඉස්සරහට කතා කරන අගය එකතු කිරීම සහ සරු කිරීම කියලා අවස්ථා දෙකක් තියෙනවා. අපි කතා කරමු. දැනට නිකන් මතක තියාගන්න. කය එකිනෙක පෝෂණ අවශ්‍යතා අනුව ආහාර සැකසිය හැකි වේ. ඒ කියන්නේ සමහර වයස් කාණ්ඩ අනුව පෝෂණ අවශ්‍යතාව වෙනස් වෙනවා. විශේෂ කායික තත්ත්ව අනුව පෝෂණ අවශ්‍යතාව වෙනස් වෙනවා. දැන් ළමයිට ලදරු කිරිපිටි හදනවා. ඊළඟ ගර්භණී කාන්තාවන් සමහරට වෙනම අපි මේ ආහාර නිෂ්පාදනය කරනවා. ඊළඟ සමහරට තව රෝගී තත් දියවැඩියා රෝගීන්ට අපි වෙනම ආහාර හදනවා. අන්න ඒකටත් මේ ආහාර පරිරක්ෂණය කියන එක වැදගත් වෙනවා. පැහැදිලි නේද කියන එක හොඳයි. ඊළඟට පුතේ අපිට තියෙනවා මාතෘකාව ආහාර පරිරක්ෂණ මූලධර්ම කියලා කතා කරන්න. එතකොට මේ ආහාර පරිරක්ෂණ මූලධර්ම දෙකක් තියෙනවා පුතේ. බලන්න අපි මොනවද මේ මූලධර්ම දෙක කියලා කතා කරමු එතන. ආහාර පරිරක්ෂණ මූලධර්ම දෙකයි. එකක් අපි කියනවා නිෂේධනය කිරීම. නිෂේධනය කිරීම. ඔන්න එක මූලධර්මයක්. හරි? මොකද්ද? නිෂේධනය කිරීම කියලා අපි කියනවා. එක ආහාර පරිරක්ෂණ මූලධර්මය. ඊළඟට දෙක අපි කියනවා අක්‍රීය එහෙම නැත්නම් පුතේ විනාශ කිරීම. අක්‍රීය එහෙම නැත්නම් අපි කියනවා විනාශ කිරීම කියලා. ඔය විදිහට පුතේ ආහාර පරිරක්ෂණ මූලධර්ම දෙකක් තියෙනවා. මොනවද මූලධර්ම දෙක? නිෂේධනය කිරීම අනික අක්‍රිය කිරීම නැත්නම් ඒකටම අපි කියන විනාශ කිරීම කියලා. පැහැදිලිද? හරි. එතකොට මොකද්ද මේ නිෂේධනය කියන්නේ? පුතේ නිෂේධනය කියන්නේ දැන් මේ ආහාර ඉලක්කන අපි ඉගෙන ගත්තා. ආහාර නරක වෙන්න ප්‍රධාන වශයෙන් හේතු වෙනවා ශුද්ධ ජීවීන්. ඊට අමතරව ස්වභාවික එන්සයිම් ක්‍රියාකාරීත්වය. ඒවා හේතු වෙනවා. තව අපි භෞතික සාධකම කතා කළා. හරි. ප්‍රධාන වශයෙන් ආහාර නරක වෙන්න හේතු වන සාධකයක් තමයි ශුද්ධ ජීවී ක්‍රියාකාරීත්වය. එතකොට මේ නිෂේධනය කියන එකෙන් අපි सिद्ध කරන්නේ ශුද්ධ ජීවී ක්‍රියාකාරීත්වය ශුද්ධ ජීවීන්ගේ වර්ධනය නතර කිරීමක් කරනවා. පැහැදිලිද? ආහාරයේ ශුද්ධ ජීවී වර්ධනය ශුද්ධ ජීවී ක්‍රියාකාරීත්වය අපි නතර කරනවා. එන ආහාරයේ ශුද්ධ ජීවීන් ඉන්නවා හිටියට යාලා no active. නිදි. හරි. ක්‍රියාකාරීත්වයක් නැහැ. ඒක පුතේ නිෂේධනය කිරීම කියලා කියනවා. ඊළඟට විනාශ කිරීම නැත්නම් අක්‍රිය කිරීම කියන්නේ අපි ආහාරයෙන් ශුද්ධ ජීවීන් මරනවා. විනාශ කරනවා. ඒකට කියනවා අපි විනාශ කිරීම නැත්නම් අක්‍රිය කිරීම කියලා. එනම් මූලධර්ම දෙකයි නිෂේධනය සහ අක්‍රිය කිරීම. දාගන්න නෝට් එක එහෙනම් මේ විදිහට ආහාර පරිරක්ෂණ මූලධර්ම ප්‍රධාන ආකාර දෙකකී පළවෙනි එක ලියා ගන්න නිෂේධනය කිරීම. නිෂේධනය කිරීම. නිෂේධනය කිරීම. පළවෙනි එක පුතේ නිෂේධනය කිරීම. ඒ යටතේ ලියා ගන්න තරු ලකුණක් දාලා මෙහිදී ආහාරයේ සිටින මෙහිදී ආහාරයේ සිටින ශුද්ධ ජීවීන්ගේ වර්ධනය හා ක්‍රියාකාරීත්වය ශුද්ධ ජීවීන්ගේ වර්ධනය හා ක්‍රියාකාරීත්වය නතර කරයි. හොඳයි පුතේ. දෙවෙනි එක ලියා ගන්න අක්‍රිය ඇල ඉරක් විනාශ කිරීම. අක්‍රිය ඇල ඉරක් පුතේ විනාශ කිරීම. අක්‍රිය ඇල ඉරක් විනාශ කිරීම. හරි පැහැදිලිනේ? හොඳයි. ඊට පස්සේ ඔයගේ ටියුට් එකේ යටින් දාලා ඇති බලන්න
සෑම ආහාර පරිරක්ෂණ ක්‍රමයකදීම මෙම මූලධර්ම වලින් එකක් හෝ ඒ කියන්නේ මේ මූලධර්ම වලින් එකක් හෝ කීපයක් මේ දෙකම ක්‍රියාත්මක වෙන්න පුළුවන් ඇත්තටම. හරි. හොඳයි. ඊළඟට අපි යමු එහා පැත්තට. එක් මූලධර්මයේ මත පදනම් වූ ආහාර පරිරක්ෂණ ක්‍රම කියලා වුණ අපිට ඉඩ තියලා තියෙනවා. ඉතින් මෙතන පොඩි මේ වගුවක් තියෙන්නේ. පොඩ්ඩක් බලා ගන්න ඕන මම වගුව බෝඩ් එකේ දානවා. අතවල තීරු තුනක් බෙදා ගන්න කොට ලියන්න කලබල වෙන්න එපා. අවස්ථාව දෙන්නම් ඔයාලට. මෙතන මෙහෙම තීරු තුනක් එන්න ඕන. තීරු තුනයි. පළවෙනි තීරුව එන්න ඕන පුතේ මූලධර්මය. පළවෙනි තීරුවට එන්න ඕනේ මූලධර්මය. දෙවෙනි තීරුවට එන්න ඕනේ පරිරක්ෂණ ක්‍රමය. පරිරක්ෂණ ක්‍රමය. තුන්වෙනි තීරුවට එන්න ඕනේ නිදසුන් කියලා. නිදසුන්. ඔන්න ඔහොමයි එන්න ඕනේ. හරිද? right. එතකොට පුතේ දැන් මූලධර්ම දෙකයිනේ. මොනවද මූලධර්ම දෙක? පළවෙනි එක අපි කිව්වා නිෂේධනය කිරීම. right. නිෂේධනය කිරීම. ඔන්න පළවෙනි එක ලියා ගන්නවා. අපි නිෂේධනය කිරීම. දැන් වලට පටන් ගන්න පුළුවන්. එතකොට මේ මූලධර්මයේ කියන තීරුව පොඩිවට ගන්න. මේ දෙන්න ලොකුවට ගන්න. එක සමානව ලොකුවට ගන්න. මේ දෙන්නම එක සමානව ලොකුවට ගන්න. හරි එක සමානව ලොකුවට ගන්න. හරි. එතකොට නිෂේධනය කිරීම කියන එකට පරිරක්ෂණ ක්‍රම විදිහට පුතේ මෙන්න මේ ටික එනවා. ජල සක්‍රියතාව අඩු කිරීම. ජල සක්‍රියතාව අඩු කිරීම. අටක දිගටම ලියන්න පුළුවන් නම් ලියා ගන්න. ජල සක්‍රියතාව අඩු කිරීම. පුතේ ඒකට උදාහරණ විදිහට ලියා ගමු අපි. වියලීම නැත්නම් නිදසුන් වියලීම ඊළඟට ලුණු දැමීම. ලුණු දැමීම. ලුණු දැමීම. හරිද? ඔන්න නිෂේධනය කිරීමට එක උදාහරණයක්. ඊළඟ නිෂේධනය කිරීමට දෙවෙනි උදාහරණය ලියා ගන්න pH අගය අඩු කිරීම. pH අගය අඩු කිරීම. හරි pH අගය අඩු කිරීම. ඒකට පුතේ නිදසුන් විදියට ලියා ගන්න පැසවීම අම්ල එකතු කිරීම. අම්ල එකතු කිරීම. පැසවීම අම්ල එකතු කිරීම. හරි ඊළඟට නිෂේධනයේ තුන්වෙනි පරිරක්ෂණ ක්‍රමය පරිරක්ෂක එකතු කිරීම. පරිරක්ෂක එකතු කිරීම. පරිරක්ෂක එකතු කිරීම. පරිරක්ෂක ගැන අපි ඉස්සරහට වෙනමත් කතා කරනවා. පරිරක්ෂක එකතු කිරීම. ඒකට පුතේ නිදසුන් විදිහට ලියා ගන්න සාන්ද්‍රීකරණය. සාන්ද්‍රීකරණය. සාන්ද්‍රීකරණය.
ඊළඟට නිෂේධනය කිරීමේ අවසානයේක අඩු උෂ්ණත්ව භාවිතය ඒ කියන්නේ ශීතකරණ එහෙම තියන්නේ ඒක අඩු උෂ්ණත්ව භාවිතය අඩු උෂ්ණත්ව භාවිතය හරිද අඩු උෂ්ණත්ව භාවිතය ඒකට අපිට ලිය හැකි ශීතලය අධිශීතලය වගේ දේවල් ශීතලය අධිශීතලය ශීතලය අධිශීතලය හරි ඊට පස්සේ වාට පුළුවන් මේ වගුව මෙතනින් දැන් වෙන් කරන්න ඕන ඔය විදිහට වෙන් කරන්න පුළුවන් වෙන් කරලා දෙවෙනි මූල ධර්මයේ මෙතන ලියන්න අක්‍රීය ඇලෙනක් පුතේ විනාශ කිරීම අක්‍රීය ඇලෙනක් විනාශ කිරීම අක්‍රීය ඇලෙනක් විනාශ කිරීම right so ඒකේ නිදසුන් වාට නැත්නම් පරිරක්ෂණ ක්‍රම විදිහට ගත්ත හැකි තාප ප්‍රතිකාරය ඒකට පුතේ නිදසුන් විදිහට ලියන්න පැස්තරීකරණය වචන හරියට ලියන්න ජීවාණුකරණය පැස්තරීකරණය ජීවාණුකරණය ඒක උදාහරණ දෙකක් ඊළඟට පරිරක්ෂණ ක්‍රමයේ අක්‍රිය කිරීම දෙවෙනි පරිරක්ෂණ ක්‍රමය පුතේ ප්‍රවිකිරණය ප්‍රවිකිරණය ඒකට නිදසුන් නෑ පුතේ ඒකට නිදසුන් නෑ හරි ඔන්න ඔය වගුව සම්පූර්ණ වෙන්න ඕන කැමරා ස්ටෑන්ඩ් එකේ මේ වුණා හරිනේ වගුව සම්පූර්ණ කරගමු අපි හරි ඒකට මූල ධර්මයේ පරිරක්ෂණ ක්‍රමයේ නිදසුන් ඔය විදිහටයි යන්නේ මූල ධර්ම දෙකයි නිෂේධනය කිරීම අක්‍රිය කිරීම නැත්නම් විනාශ කිරීම නිෂේධනය කිරීම පරිරක්ෂණ ක්‍රම හතරක් තියෙනවා ජන සක්‍රියතාව අඩු කරනවා pH අගය අඩු කරනවා පරිරක්ෂක එකතු කරනවා අඩු උෂ්ණත්වයේ භාවිත ඊට සේවට උදාහරණ තියෙනවා ඔය පාඩම් කරලා තියාගෙන අහනවා බහුවර්ණකයේම අහනවා හරි මම හිතනවා හැමෝම එහෙනම් සටහන් කරගත්ත ඇති කියලා හොඳයි දැන් අපිට තියෙනවා
පුතේ මේ එක එක ආහාර පරිරක්ෂණ ක්‍රම ගැන කතා කරගෙන යන්න. පැහැදිලිද? එතකොට අපි ඔන්න ආහාර පරිරක්ෂණය කියන්නේ මොකක්ද කියලා කතා කළා. හරි? ආහාර පරිරක්ෂණය කියන්නේ මොකක්ද කියලා කතා කළා. ඊට පස්සේ ආහාර පරිරක්ෂණයේ ඒ අරමුණු වැදගත්කම් ටික කතා කළා. ඊට ආහාර පරිරක්ෂණ මූලධර්ම දෙක කතා කළා. මොනවද මූලධර්ම දෙක? එකක් අපි කිව්වා නිෂේධනය කිරීම, අනික අක්‍රිය කිරීම, එහෙම නැත්නම් විනාශ කිරීම. ඊළඟට ඊට අදාළ උදාහරණ කීපයක් අපි නැත්නම් ඊට අදාළ පරිරක්ෂණ ක්‍රම කීපයක් මේ වගුව ඇතුලේ ඔන්න කතා කරා. හොඳයි. දැන් අපිට තියෙනවා පුතේ මේ ආහාර පරිරක්ෂණ ක්‍රම ගැන කතා කරගෙන යන්න. එතකොට මේ ආහාර පරිරක්ෂණ ක්‍රම අපි කාණ්ඩ තුනකට බෙදනවා අපා. ගොඩවල් තුනකට වෙන් කරනවා. මොනවද මේ කාණ්ඩ තුන? භෞතික ක්‍රම තියෙනවා. හරිද පුතේ? භෞතික ක්‍රම තියෙනවා. රසායනික ක්‍රම තියෙනවා. හරි? රසායනික ක්‍රම තියෙනවා. ඊළඟට ජෛව රසායනික ක්‍රම තියෙනවා. මාත් එක කියන්න. භෞතික ක්‍රම තියෙනවා. රසායනික ක්‍රම තියෙනවා. ඊළඟට ජෛව රසායනික ක්‍රම තියෙනවා. ඉතින් ඔන්න ඔය තුන අපි කතා කරගෙන යන්න ඕන. හරි? එතකොට භෞතික ක්‍රම අහපව් හතරක් තියෙනවා. හරි? භෞතික ක්‍රම හතරක් අපිට කතා කරන්න තියෙනවා. ලෝකේ දාලා ඇති භෞතික ක්‍රම හතර. බලන්න මොනවද භෞතික ක්‍රම හතර? එකක් අපි කියනවා තාපය මගින් පරිරක්ෂණය. ඒ කියන්නේ අපි මේ ආහාරය රත් කරනවා. වැඩි උෂ්ණත්වයකට භාජනය කරනවා. දෙක අඩු උෂ්ණත්වයේ භාවිතයෙන් පරිරක්ෂණය. ඒ කියන්නේ ආහාරය අඩු උෂ්ණත්වයක අපි ගබඩා කරලා තියෙනවා. තුන්වෙනි එක වියලීම එහෙම නැත්නම් විජලනයක් කරනවා. ඒ කියන්නේ ආහාරයේ තියෙන ජලය අඩු කරනවා. නිදහස් ජලය අඩු කිරීමක් කරනවා. අයින් කරනවා. හතර කියනවා විකිරණය මගින් ආහාර පරිරක්ෂණය කරනවා. මොකද හතරවෙනි එක විකිරණය මගින් ආහාර පරිරක්ෂණය කරනවා. එහෙනම් ඔන්න භෞතික ආහාර පරිරක්ෂණ ක්‍රම හතරක් අපිට තියෙනවා කතා කරන්න. හරි එකක් තාපය මගින් අනික අඩු උෂ්ණත්වය මගින් ඊළඟට විජලනය නැත්නම් වියලීම ඊට පස්සේ විකිරණය නැත්නම් කිරණ වලින් ආහාරයට අපි කිරණ වැටෙන්න සලසන ආහාරය හරහා කිරණ යවනවා. ඒ තුලින් ආහාරයේ තියෙන ආහාරයෙන් ආහාර නරක කරන ශුද්ධ ජීවීන් ඒ වගේ සමහරට එන්සයිම් වගේ දේවල් තියෙනවා ඒවා මොකද කරන්න පුළුවන් විනාශ කිරීමක් කරනවා. හරි. ඉතින් දැන් ওই ටික තමයි අපි කතා කරගෙන යන්නේ. ඉතින් අපි පටන් ගමු පුතේ තාපය මගින් ආහාර පරිරක්ෂණය කියන තැනින්. හරි. එතකොට මම ඔයාලට කිව්වා දැන් මේ තාපය මගින් ආහාර පරිරක්ෂණයදී පුතේ අපි කරන්නේ ආහාරය වැඩි උෂ්ණත්වයකට භාජනය කරනවා. තේරුණා නේද? කියන ආහාරය රත් කරනවා. එතකොට ආහාරය වැඩි උෂ්ණත්වයකට ලක් කිරීමෙන් රත් කිරීමෙන් වෙන්නේ පුතේ ඒ ආහාරයේ ඉන්න ශුද්ධ ජීවීන් විනාශ වෙනවා. ඒ කියන්නේ මේක ඇතුලේ තියෙනවා දන්න මොන මූලධර්මයේද අක්‍රිය කිරීම නැත්නම් නිෂේධනය කියන මූලධර්මය තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒ විතර නෙමෙයි ආහාරයේ තියෙන ස්වභාවික එන්සයිම අක්‍රිය වීමකුත් වෙනවා. තව විනාශ වීමකුත් වෙනවා. හරි. එතකොට ශුද්ධ ජීවීන් විනාශ කරනවා, එන්සයිම විනාශ කරනවා. මේ නිසා අපි කියනවා අපිට ආහාරය යම් කාලයක් නරක වෙන්නේ තියාගැනීමේ හැකියාව තියෙනවා. ඒතර මේ යටතේ තහපව පරිරක්ෂණ ක්‍රම කීපයක් එනවා. මොනවද? පැස්ටරීකරණය තියෙනවා. ඊළඟට ජීවාණුහරණය කියලා එකක් එනවා. ඊළඟට බ්ලාන්චීකරණය කියලා මේක ඇතුලේ එකක් තියෙනවා. ඊළඟට උපරිතාප ක්‍රමය කියලා එකකුත් තියෙනවා. හතරක් අපිට කතා කරිය හැකි. පැස්ටරීකරණය, ජීවාණුහරණය, බ්ලාන්චීකරණය සහ උපරිතාප ක්‍රමය. ඔන්න ඔය විදිහට අපිට කතා කරගෙන යන්න තියෙනවා. ඉතින් අපි බලමු එකින් එක කතා කරගෙන යමු. right. ලියා ගන්නකො තාපය මගින් පරිරක්ෂණය යටතේ පුතේ මේ විදිහට. තාප ශක්තිය යොදා ගනිමින් ලියන්න පුතේ එතන. තාප ශක්තිය යොදා ගනිමින් තාප ශක්තිය යොදා ගනිමින් තාප ශක්තිය යොදා ගනිමින් ශුද්ධ ජීවීන් හා තාප ශක්තිය යොදා ගනිමින් ශුද්ධ ජීවීන් හා ඔවුන්ගේ බීජාණු විනාශ කිරීමෙන් සහ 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 අහිතකර එන්සයිමීය ක්‍රියා
අහිතකර එන්සයිමීය ක්‍රියා පාලනය කිරීම මගින් පාලනය කිරීම මගින් සිදු කරන ආහාර පරිරක්ෂණය තාපය මගින් ආහාර පරිරක්ෂණය ලෙස හැඳින්වේ. තාපය මගින් ආහාර පරිරක්ෂණය ලෙස හැඳින්වේ. පැහැදිලිනේ? එහා පැත්තට යමු. හරි. එතකොට එතන දීලා තියෙනවා ඔයාලට තාපය මගින් සිදු කරන ආහාර පරිරක්ෂණ ක්‍රම 4ක් ඇත්ත කියලා. පැස්චර් කියලාත් කියනවා, කියලාත් කියනවා. වදින හිතන්න එපා. පැස්චරීකරණය, පැස්චරීකරණය දෙකම එකයි. ජීවාණුහරණය එතන හදාගන්න උපතාප නෙමෙයි පුතේ උපරිතාප ක්‍රමය. උපරිතාප වෙන්න ඕන. උපරිතාප ක්‍රමය. දැන් සුබ්‍රේකරණය නැත්නම් එකට කියනවා බ්ලාන්චීකරණය කියලා. හරි. දැන් අපි කතා කරමු පැස්චරීකරණය. නහගන්නකො. මෙන්න මේ පොයින්ට්ස් ටික හොඳට ඔබට දාගන්න පුතේ. සාමාන්‍ය මෙතනදී අපි සෙල්සියස් අංශක 100ට අඩු උෂ්ණත්වයකට ආහාරය රත් කරන්නේ. මෙන්න පළවෙනි පොයින්ට් එක ඔළුවට දාගන්න. හරි මෙතනදී ආහාරය අපි සෙල්සියස් අංශක 100ට අඩු උෂ්ණත්වයක් තමයි ආහාරය රත් කරන්නේ ආහාරයට දෙන්නේ. මතක තියාගන්න 100ට අඩු උෂ්ණත්වයක්. හරි ඒ නිසා ආහාරයේ ඉන්න සියලු නැත්නම් ආහාර නරක කරන්න හේතු වන සියලුම ශුද්ධ ජීවීන් විනාශ නොවෙන්න පුළුවන්. ඒක හොඳට මතක තියාගන්න. ආහාරයේ ඉන්න ආහාර නරක කරන්න හේතු වන සියලු ශුද්ධ ජීවීන් විනාශ වෙන්නේ නැහැ. ශුද්ධ ජීවී ගහණය අඩු වෙනවා. 1000ක් ඉන්නවනම් සමහරට 3-400ට අඩු වෙන්න පුළුවන්. ගහණය තමයි අඩු වෙන්නේ. ඒ වගේම බීජාණු කොහොමවත් විනාශ වෙන්නේ නැහැ. ශුද්ධ ජීවී ගහණය අඩු වෙනවා බීජාණු වලට කිසිම හානියක් වෙන්නේ නැහැ පුතේ. ඒ කියන්නේ පැස්චරීකරණය කළ ආහාරයක තවදුරටත් යම් ප්‍රමාණයකට ශුද්ධ ජීවීන් ඉන්නවා. ඒ වගේම සියලුම බීජාණු තියෙනවා. යම් ප්‍රමාණයකට ශුද්ධ ජීවීන් ඉන්නවා. ඒ වගේම එයාලගේ ප්‍රජනක ව්‍යුහ. බීජාණු කියන්නේ මතක තියාගන්න එයාලගේ ප්‍රජනක ව්‍යුහ. ඒවා තවමත් ආහාරයේ තියෙනවා. ඒ කියන්නේ තවමත් ආහාරය නරක වෙන්න තියෙන හැකියාව වැඩි. පැහැදිලිනේ? ඒ නිසා පුතේ අපි කියනවා මේ පැස්ටරීකృత ආහාරය අපි අඩු උෂ්ණත්වයේ ගබඩා කරලා තියන්න ඕන. කියන්නේ ඒක අර මූලධර්ම දෙකම තුර ක්‍රියාත්මක වෙනවා අතරම ඔතන. ඒ කියන්නේ ඉස්සෙල්ලා අපි අක්‍රිය කිරීම විනාශ කිරීම කරන හැබැයි ඒක 100%ක් වෙන්නේ නැහැ. ඒතර අර ඉන්න අයව තවදුරටත් ක්‍රියාකාරී නොවෙන්න ඉන්න අය තවදුරටත් ගුණණය වළක්ව ගන්න අපි ආහාරය අඩු උෂ්ණත්වයක ගබඩා කරනවා. පැහැදිලිද? එහෙනම් පැස්ටරීකృత ආහාරයක් හොඳට මතක තියාගන්න. පැස්ටරීකృత ආහාරයක් අනිවාර්යයෙන්ම අඩු උෂ්ණත්වයේ සාමාන්‍ය සෙල්සියස් අංශක 10ට අඩු උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 4 වගේ අපි අනිවාර්යෙන් ගබඩා කිරීම කරන්න ඕනේ. එහෙම ගබඩා කරලත් අපි කියනවා පැස්ටරීකృత ආහාරයක් උපරිම දින 7ක් 10ක් වගේ තමයි තියාගන්න පුළුවන්. ඊට වඩා තියාගන්න බැහැ. පැහැදිලිද? හොඳයි. ඒතර සාමාන්‍ය මොනවද පැස්ටරීකරණය කරන ආහාර ගොඩක් දුරට අපි පළතුරු යුෂ ඊළඟට කිරි වගේ දේවල් තමයි මේ පැස්ටරීකරණය මගින් පරිරක්ෂණය කිරීම කරන්නේ. හොඳයි. ඊළඟට මේ පැස්ටරීකරණයේ පුතේ ආකාර 3ක් තියෙනවා. පැස්ටරීකරණයේ වර්ග 3ක් ක්‍රමවේද 3ක් තියෙනවා. ඒ ක්‍රම 3 අපි හඳුනාගත්තා. ඒ ක්‍රම 3ක් වෙන් කරගෙන තියෙන්නේ අපි භාවිත කරන උෂ්ණත්වය ඒ උෂ්ණත්වය දෙන කාලයක් තමයි. අපි සාමාන්‍යයෙන් කියන උෂ්ණත්ව කාල සම්බන්ධය පදනම් කරගෙන. එන්නද පුතේ කියන එක. අපි දෙන උෂ්ණත්වයත් හරි අපි දෙන උෂ්ණත්වයත් ඒ උෂ්ණත්වය දෙන කාලයක්. අනුව අපි මේ කාණ්ඩ තුනකට බෙදනවා. හරි. මොනවද කාණ්ඩ තුන? මෙන්න මේ විදිහට. අඩු උෂ්ණත්ව දිගු කාල ක්‍රමය. අඩු උෂ්ණත්ව දිගු කාල ක්‍රමය.
හරි ඕකේ මම දැන් දීලා තියෙනවා නමුත් විස්තර කරලා නැහැ. ඒතර අඩු උෂ්ණත්ව දිගු කාල ක්‍රමය කියන්නේ සාමාන්‍ය පොතේ සෙල්සියස් අංශක 63 වගේ තමයි අපි දෙන උෂ්ණත්වය පැය භාගයක් විතර අපි රත් කිරීම කරනවා. සෙල්සියස් අංශක 63 පැය භාගයක් විතර අපි රත් කිරීම කරනවා. ඊළඟට වැඩි උෂ්ණත්ව කෙටි කාල ක්‍රමය. උෂ්ණත්වය වැඩි කාලය අඩුයි. වැඩි උෂ්ණත්ව කෙටි කාල ක්‍රමය. උෂ්ණත්වය සාමාන්‍යයෙන් 72යි. කාලය තප්පර 15ක් විතර වගේ. 15ක් 20ක් ඔය වගේ යන්න පුළුවන්. ඔන්න වැඩි උෂ්ණත්ව කෙටි කාල ක්‍රමය. ඊළඟ පුතේ තව ක්‍රමයක් තියෙනවා ෂණික ක්‍රමය කියලා අපි කියනවා. මොකද්ද? ෂණික ක්‍රමය. ඒතර මේ ෂණික ක්‍රමයේදී අපි සෙල්සියස් අංශක 80 තප්පර 1ක් 2ක් වගේ තමයි තියන්නේ. සෙල්සියස් අංශක 80 පුතේ උෂ්ණත්වය කාලය තප්පර 1ක් 2ක් වගේ කියලා කියනවා. ඔය ටික පොඩ්ඩක් මතක තියාගන්න අහනවා අපෙන් ඔය උෂ්ණත්ව කාල සම්බන්ධය. හරි. ඔන්න මම නැවත කියනවා පුතේ. උෂ්ණත්ව කාල සම්බන්ධය අනුව පැස්ටඩී කරන ආකාර 3යි. හරිද? 1 අඩු උෂ්ණත්ව දිගු කාල ක්‍රමය. 2 අපි කියනවා වැඩි උෂ්ණත්ව කෙටි කාල ක්‍රමය. ඊට පස්සේ ෂණික ක්‍රමය. අඩු උෂ්ණත්ව දිගු කාල ක්‍රමය 63 පැය භාගයක් විතර. වැඩි උෂ්ණත්ව කෙටි කාල ක්‍රමය 72 තප්පර 15ක් 20ක්. ෂණික ක්‍රමයේ උෂ්ණත්වය 80යි කාලය තප්පර 1ක් 2යි. ඔන්න ඔය ටික හොඳට මතක තියාගන්න. right. අපි එහෙනම් පුතේ නෝට් එක සම්පූර්ණ කරගමු දැන්. තියාගන්න පැස්ටරීකරණයේ යටතේ. පළවෙනි පොයින්ට් එකේ පුතේ ටියුට් එකේ පළවෙනි පොයින්ට් එකේ ලියාගන්න බොහෝ විට සෙල්සියස් අංශක 100ට අඩු බොහෝ විට සෙල්සියස් අංශක 100ට අඩු සෙල්සියස් අංශක 100ට අඩු උෂ්ණත්වය යොදාගනී. සෙල්සියස් අංශක 100ට අඩු උෂ්ණත්වය යොදාගනී. බොහෝ විට සෙල්සියස් අංශක 100ට අඩු උෂ්ණත්වය යොදාගනී. සෙල්සියස් අංශක 100ට අඩු උෂ්ණත්වය යොදාගනී. ඒකටම ලියන්න පුතේ. මෙහිදී ආහාර නරක් වීමට හේතු වන ශුද්ධ ජීවීන් සම්පූර්ණයෙන්ම විනාශ නොවන අතර ඔවුන්ගේ ගහනය අඩුවේ. හරි ඔවුන්ගේ ගහනය අඩුවීමක් වෙනවා. ඉන්න සංඛ්‍යාව අඩු වෙනවා. ගහනය අඩුවේ. ඒකටම ලියාගන්න. එමෙන්ම බීජාණු විනාශ නොවේ. කියන්නේ බීජාණු වලට මුකුත් වෙන්නේ නැහැ. එයාලගේ ප්‍රජනක ව්‍යුහ වලට කිසිම හානියක් වෙන්නේ නැහැ. මොකද ওই බීජාණු කියන ඒවා ටිකක් මේ හාඩි කියන්නේ වගේ දරා ගැනීම වැඩි පුතේ. ඒවා විනාශ කරන්න ටිකක් අමාරුයි. එමෙන්ම බීජාණු විනාශ නොවේ. හොඳයි. දැන් අපි අනාපතේ එකේ දෙවෙනි පොයින්ට් එකට ලියාගන්න මෙහෙම. එම නිසා දෙවෙනි පොයින්ට් එකේ පුතේ එම නිසා පැස්ටරීකృత නිෂ්පාදන අනිවාර්යෙන්ම ශීතකරණ තුල වරහන් ඇතුලේ ලියාගන්න සෙල්සියස් අංශක 10ට අඩු උෂ්ණත්වවල
සෙල්සියස් අංශක 10ට අඩු උෂ්ණත්ව වල කියලා වරහන් ඇතුලේ දාගන්න. ගබඩා කර තැබිය යුතු අතර ගබඩා කර තැබිය යුතු අතර ගබඩා කර තැබිය යුතු අතර ඒවායේ කල් තබා ගත හැකි කාලය සීමා සහිත වේ. කල් තබා ගත හැකි කාලය සීමා සහිත වේ. සීමා සහිත වේ. සීමා සහිත වේ. හරි පැහැදිලි නේද පුතේ? වරහන් ඇතුළේ ලියා ගන්න දින 7 චුටිරි කැල්ල 10 කියලා. හරි වරහන් ඇතුළේ දින 7 10. දින 7 10. ඒකටම ලියා ගන්න දියර කිරි ඒකටම පුතේ දියර කිරි පළතුරු යුෂ ආදිය දියර කිරි පළතුරු යුෂ ආදිය දියර කිරි පළතුරු යුෂ ආදිය පැස්ටරීකරණය මගින් පරිරක්ෂණය කරයි. පැස්ටරීකරණය මගින් පරිරක්ෂණය කරයි. පැස්ටරීකරණය මගින් පරිරක්ෂණය කරයි. හරි ඊළඟට පැස්ටරීකරණ ආකාර යටතේ අපි දැන් ආයෙ පැහැදිලි කර ඉන්නේ නෑ පුතේ. වැඩි උෂ්ණත්ව කෙටි කාලකම. ඔකට කෙටි යෙදුමක් වෙනවා HTST. කියන්නේ මේ high temperature short time. ඒක අපි කෙටි කරලා ගන්නවා HTST. පැහැදිලිද? HTST right. අපි ලියා ගන්න මේ විදිහට මෙම ක්‍රමයේදී ආහාරය සෙල්සියස් අංශක 72ක උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 72ක උෂ්ණත්වයේ තත්පර 15ක් තබයි. පොඩි කාලයක් එතකොට තත්පර 15ක් තත්පර 15ක් තබයි. තත්පර 15ක් තබයි. හරි තත්පර 15ක් තබයි. ඒකටම ලියන්න ඉන්පසු සෙල්සියස් අංශක 10 උෂ්ණත්වය දක්වා ඉන්පසු සෙල්සියස් අංශක 10 උෂ්ණත්වය දක්වා සෙල්සියස් අංශක 10 උෂ්ණත්වය දක්වා විගසින් සිසිල් කර ගබඩා කරනු ලැබේ. විගසින් සිසිල් කර ගබඩා කරනු ලැබේ. හොඳයි පැහැදිලිනේ. ඊළඟට එන්න දෙවෙනි එකට අඩු උෂ්ණත්ව දිගු කාල ක්‍රමය යටි ලියා ගන්න. මෙම ක්‍රමේදී ආහාරය සෙල්සියස් අංශක 63ක උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 63ක උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 63ක උෂ්ණත්වයේ
සෙල්සියස් අංශක 63ක උෂ්ණත්වය. මිනිත්තු නැත්නම් විනාඩි 30ක් තබයි. මිනිත්තු 30ක් තබයි. විනාඩි නැත්නම් මිනිත්තු 30ක් තබයි. ඉන්පසු ඒකටම පුතේ ඉන්පසු සෙල්සියස් අංශක 10 උෂ්ණත්වය දක්වා ඉන්පසු සෙල්සියස් අංශක 10 උෂ්ණත්වය දක්වා විගසින් සිසිල් කර ගබඩා කරනු ලැබේ. විගසින් සිසිල් කර ගබඩා කරනු ලැබේ. 10ට ඉක්මනට අරන් 10ට අඩු උෂ්ණත්වය හෝ 10 අඩුම තරමේ ගබඩා කිරීම කරනවා. සෙල්සියස් අංශක 10 උෂ්ණත්වය දක්වා විගසින් සිසිල් කර ගබඩා කරනු ලැබේ. හරි. පැහැදිලි නේද? හරි. ඊළඟට අපි යන් එහා පැත්තට පුතේ ෂණික ක්‍රමය HHST. අරක LT නේ. low temperature long time. මේක HHST higher heat short time. higher heat short time. මතකද උෂ්ණත්වය 80 නේ. උෂ්ණත්වය පුතේ 80යි. සෙල්සියස් අංශක 80. තත්පර එකක් දෙකක් වගේ තමයි අපි කියන්නේ. right. ලියා ගන්න යටේ මෙහිදී ආහාරය සෙල්සියස් අංශක 80 උෂ්ණත්වයේ තත්පර එකක් දෙකක් තැබීම සිදු කරයි. තත්පර එකක් දෙකක් තැබීම සිදු කරයි. තත්පර එකක් දෙකක් තැබීම සිදු කරයි. හරි. හොඳයි. එතනින් පැස්ටරීකරණය ඉවරයි දරුවනේ. ඔන්න. ඊළඟට අපි යමු ජීවාණුහරණය කියන එකට. හරි. දැන් අහගන්න ඕන ජීවාණුහරණය. දැන් මේ දෙකේ දැන් අපි පේපර් එක ගත්තොත් ගොඩක් අවස්ථාවල මේ දෙක කම්පෙයා කරන්න වෙනවා පුතේ. ඒ කියන්නේ විවගත එකේ වගේ පැස්ටරීකරණය හා ජීවාණුහරණය අතර වෙනස්කම් දෙකක් ලියන්න. එහෙනම් මේක හොඳට තේරුම් ගන්න මේ දෙක අතර වෙනස්කම් සංසන්දනය කරගන්න. හරි. මෙතනදී පුතේ අපි උෂ්ණත්වය ගන්නවා සෙල්සියස් අංශක 121ක්. කේද උෂ්ණත්වය සෙල්සියස් අංශක 121ක්. ඊට අමතරව අපි මෙතනදී පීඩනයකුත් දෙනවා. සාමාන්‍යයෙන් අපි කියනවා 1.05 කිලෝග්‍රෑම් වර්ග සෙන්ටිමීටරය. නැත්නම් ඔකම කියන විදි තියෙනවා 15යි PSI. PSI සිම්පල් නේ. ඒ කියන්නේ වර්ගංග වලට රාත්තල් 15ක් කියන එක. නැත්නම් වර්ග සෙන්ටිමීටර කිලෝග්‍රෑම් 1.05ක පීඩනයක් දෙන්න ඕන. සාමාන්‍යයෙන් කාලය මිනිත්තු 20ක් විතර 15ක් විතර වගේ. හරි කාලය මිනිත්තු 15ක් විතර වගේ. ඔන්න ඔය තත්ත්ව තුන අනිවාර්යෙන් පුතේ වාගේ ඔළුවේ තිබිය යුතුයි. අනිවාර්යය මේ වහනවා ඒකයි මම කියන්නේ. සෙල්සියස් අංශක 121ක උෂ්ණත්වයේ මේ කියන පීඩනයක් දීලා මෙච්චර කාලයක් පුතේ ආහාරය රත් කරනවා. ඔක තමයි ජීවාණුහරණයේදී වෙන්නේ. දැන් හොඳට අහගන්න පුතේ. හොඳට අහගන්න. ජීවාණුහරණයේදී ආහාරයේ ඉන්න සියලු ව්‍යාධි ජනක ශුද්ධ ජීවීන් ආහාර නරක කරන සියලු ශුද්ධ ජීවීන් විනාශ වෙනවා. පැහැදිලිද? හරි. ජීවාණුහරණයේදී ආහාරයේ ඉන්න ආහාරය නරක කරන්න හේතු වන සියලු ශුද්ධ ජීවීන් විනාශ වෙනවා. ඒකේ නෑර විනාශ වෙලා යනවා කියලා අපි කියනවා. ඒ විතරක් නෙමේ පුතේ බීජාණුත් විනාශ වෙනවා. පැහැදිලිද? ශුද්ධ ජීවීනුත් විනාශ වෙනවා බීජාණුත් විනාශ වෙනවා. ඒ කියන්නේ ජීවාණුහරණය කළ ආහාරයක් තුල තවදුරටත් ශුද්ධ ජීවීන් හෝ ඔවුන්ගේ බීජාණු නැහැ. හොඳට මතක තියාගන්න. ඒ නිසා ජීවාණුහරණය කළ ආහාරයක්
සංවෘත භාජනයක් තුල ඒ කියන්නේ බෝතලයකට වගේ දාලා හොඳට සීල් කරලා සාමාන්‍ය පරිසරයේ තියන්න පුළුවන් ගැටලුවක් වෙන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. දැන් පැස්ටරීකරණය කළ ආහාරයක් සාමාන්‍ය පරිසරයේ තියන්න බෑ පුතේ. අනිවාර්යෙන් ශීත කරන්න ඕන. හැබැයි ජීවාණුහරණය කළ ආහාරයක් සංවෘතව හැබැයි සංවෘතව වෙන්න ඕන. ඒ කියන්නේ පුතේ බෝතලයකට දාලා හොඳට සීල් වෙන. නැත්නම් බාහිර පරිසරයේ ඉන්න අය ඇතුළට යනවනේ. ප්‍රශ්නයක් නේද? ආය වර්ධනය වෙන්න පටන් ගන්නවනේ නේ. එහෙනම් බෝතලයකට දාලා හොඳට සීල් කරලා සාමාන්‍ය පරිසරයේ තියන්න පුළුවන්. අවුලක් වෙන්නේ. එහෙම සාමාන්‍යයෙන් මාස 8ක් 12ක් විතර තියන්න පුළුවන් කියලා කියනවා. කොච්චර කාලයක් තියන්න පුළුවන්ද? මාස 8ක් 12ක් විතර තියාගන්න පුළුවන්. හරි. ඒතර මොනවද මේ පැස් ජීවාණුහරණය කළ ආහාර විදිහට අපිට වෙළඳ පොලේ දක්වන්න ලැබෙන්නේ? කල්කිරි කියලා තියෙන්නේ. අර කිරි එකක් තියෙන දැකලා තියෙන හයිලන්ඩ් එකේ තව ඔය රිච් ලයිෆ් හරි මොනවා හරි එහෙමත් වෙනවා මම හිතන්නේ. කල්කිරි කියන එක. අපිට ගන්න පුළුවන් මේ ජීවාණුකරණය කළ ආහාර විදියට. පැහැදිලිද? ඔන්න ඔය ටික හොඳට ඔළුවේ තියෙන්න ඕන. අපි එහෙනම් ඔය ටික සටහනක් දාගමුනේ. ලියා ගන්න පළවෙනි පොයින්ට් එකෙන් මෙහිදී ආහාරය පිරිසිදු බෝතල් වල අසුරා මෙහිදී ආහාරය පිරිසිදු බෝතල් වල අසුරා පිරිසිදු බෝතල් වල අසුරා මෙහිදී ආහාරය පිරිසිදු බෝතල් වල අසුරා මුද්‍රා තබා සීල් කරලා මුද්‍රා තබා සෙල්සියස් අංශක 121ක උෂ්ණත්වය හරියට ලියන්න 1 2 1 සෙල්සියස් අංශක 121ක උෂ්ණත්වයේ මෙහෙම ලියන්න වර්ග සෙන්ටිමීටරයට කිලෝග්‍රෑම් 1.05 ඇලයිරා 15යි psi psi කියන එක ඔයාලට පැත්තකින් ලියන්න වර්ග අඟලට රාත්තල් psi කියන්නේ වර්ග අඟලට රාත්තල් pounds per square inch කියන එක වර්ග අඟලට රාත්තල් ඔයාලයි කියනවා වර්ග සෙන්ටිමීටරට කිලෝග්‍රෑම් 1.05 ඇලයිරා 15යි psi පීඩනයක් යටතේ මිනිත්තු 15ක් රත් කරනු ලැබේ. දෙවෙනි පොයින්ට් එකට එන්න. දෙවෙනි පොයින්ට් එක මේ නිසා ජීවාණුහරණයේදී සියලුම ව්‍යාධිජනක ශුද්ධ ජීවීන් ඔවුන්ගේ බීජාණුද සමග විනාශ වේ. සියලුම ව්‍යාධිජනක ශුද්ධ ජීවීන් ඔවුන්ගේ බීජාණුද සමග බීජාණු නැත්නම් එකජනක ව්‍යුහත් එක්කම විනාශ වෙලා යනවා. බීජාණුද සමග විනාශ වේ. පැහැදිලි නේද පුතේ? යටින් දීලා තියෙනවා එම නිසා ජීවාණු හරිත ආහාරයක් සංවෘතව කියන්නේ බෝතලයකට දාලා හොඳට මුද්‍රා තියලා සංවෘතව සාමාන්‍ය පරිසර තත්ත්වයකදී දීර්ඝ කාලයක් මාස 8ක් 12ක් නරක නොවි තබාගත හැක හයිලයිට් කරලා තියාගන්න අර කල්කිරි කියන එක වෙළඳ පොලේ දක්නට ලැබෙන කල්කිරි ජීවාණු හරිත ආහාරයක් හරි පැහැදිලිනේ හොඳයි ඊළඟට උපරිතාප ක්‍රමය තුන්වෙනි ක්‍රමය පුතේ
පොඩි දෙයක් මේක තියෙන්නේ. මෙතනදී අපි උෂ්ණත්වය දෙන්නේ 138ක උෂ්ණත්වයක් දෙනවා. තත්පර 1ක් 2ක් වගේ ඉතා කෙටි කාලයක් තමයි උෂ්ණත්වය දෙන්නේ. එතකොට මේ වගේ ආහාරයක් අපිට සාමාන්‍ය පරිසර තත්ත්වයේ හපම තියන්න පුළුවන්. හැබැයි මේ අර විශේෂ ඇසුරුමක අසුරන්න ඕන. ඒ කියන්නේ ඒක සංකෘත ඇසුරුමක් වෙන්න ඕන අනිවාර්යයෙන්. සංකෘත ඇසුරුමක් තුල අසුරලා සාමාන්‍ය පරිසරයේ තියන්න පුළුවන්. ගොඩක් ඔය ද්‍රව කිරි පෙට්ටි. ද්‍රව කිරි පෙට්ටි කියන අර පෙට්ටි වල වගේ පුතේ කිරි දාලා එවන්නේ. උදාහරණයක් දැන් අපි ගත්ත මයිලෝ කියන්නේ එහෙම එකක්. හරි මයිලෝ බ්‍රෑන්ඩ් නේම එක කිව්වට සමා වෙන්න. ඔයාලා තේරුම් කරන්න ඕන නිසායි කියන්නේ. ඒ වගේ තියෙන ඕන තරම් තව තියෙනවා එහෙම බ්‍රෑන්ඩ්. දැන් ඔය අඹේ වෙල අර ෆ්‍රෙෂ් මිල්ක් එකත් මේකම තමයි. හරි. ෆ්‍රෙෂ් මිල්ක් එක එන්නේ මේ ක්‍රමයට. අපි මේක UHT කියලා කියනවා. අල්ට්‍රා හයි ටෙම්පරේචර් කියලා කියන UHT. මේ ක්‍රමයට තමයි ගහලා තියෙනවා. ඔයාලා පොඩ්ඩක් ඒ අසුරුම් බලන්නකෝ මේ UHT කියන ගහලා තියෙනවා. හරි. අපි ලියමු. ඒක ලොකු දෙයක් නෑ. එතකොට මෙහිදී ලියන්න පුතේ මෙහිදී සෙල්සියස් අංශක 138ක උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 138ක උෂ්ණත්වයේ තත්පර 1ක් 2ක් තත්පර 1ක් 2ක් ආහාරය තැබීම සිදු කරයි. තත්පර 1ක් 2ක් ආහාරය තැබීම සිදු කරයි. තත්පර 1ක් 2ක් ආහාරය තැබීම සිදු කරයි. ඒකටම ලියන්න වෙළඳ පොලේ දක්නට ලැබෙන වෙළඳ පොලේ දක්නට ලැබෙන වෙළඳ පොලේ දක්නට ලැබෙන ද්‍රව කිරි පෙට්ටි වෙළඳ පොලේ දක්නට ලැබෙන ද්‍රව කිරි පෙට්ටි වරහන් ඇතුලේ උදාහරණයක් විදිහට මයිලෝ කියන එක ලියා ගන්න අර මේ අර ද්‍රව කිරි පෙට්ටි කියන එක මතක් වෙන්න. ඒ කියන්නේ ද්‍රව කිරි පෙට්ටි කියන්නේ මෙන්න මෙහෙම එකක් කියලා මතක් වෙන්න ඕන නිසා තමයි දෙන්නේ. විභාගෙට මයිලෝ කියන එක ලියන්න යන්න එපා. ද්‍රව කිරි පෙට්ටි කියලා ලියන්න. පැහැදිලි නේද? මයිලෝ කියන එක දෙන්නේ ද්‍රව කිරි පෙට්ටි කියන එක ඔයාට අර මෙහෙම එකක් නේ කියලා අන්න එහෙම තේරුම් කරන්න. නැත්තම් ද්‍රව කිරි පෙට්ටි කිව්වම ඔයා බලයි මොනවද කියලා. හරි. වරහන් වහන්න මෙම ක්‍රමයට පරිරක්ෂණය කර ඇත. මෙම ක්‍රමයට පරිරක්ෂණය කර ඇත. මෙම ක්‍රමයට පරිරක්ෂණය කර ඇත. හරි පුතේ. හොඳයි. අවසාන එක තාපය මගින් පරිරක්ෂණයේ අවසාන එක බ්ලාන්චීකරණය. හොඳයි. අහගන්නකෝ මේ කතාව. මේකත් ටිකක් වැඩිපුර ප්‍රශ්න කරන මාතෘකාවක් පුතේ මේ බ්ලාන්චීකරණය කියන එක. මේක ආහාර පරිරක්ෂණ ක්‍රමයක්. ඔව්. හැබැයි දැන් මෙහෙමයි. බ්ලාන්චීකරණය කළ ආහාරයක් වෙළඳ පොලේ තියෙනවද කියලා හොත් ඇත්තට මෙහෙම කියන්න එකක් නැහැ. තේනවද කියන එක? තේනවද? ළමයි බ්ලාන්චීකරණය ආහාරයක් කියන මට බ්ලාන්චීකරණය කරපු ආහාරයක් නැත්නම් ඔයාලා මගේ හිස්ස මොනවද සර් වෙළඳ පොලේ තියෙන බ්ලාන්චීකරණය කරා නෑ එහෙම බ්ලාන්චීකරණය කළ ආහාර කියලා ඇත්තටම නෑ. ඒ කියන්නේ බ්ලාන්චීකරණය විතරක් කරපු ආහාර නෑ. ඒ කියන්නේ මොකද්ද මේ කියන කුණු හරපේ? මොකද්ද මේ මං කියන්න හදන්නේ? හරි පුතේ. මේ මං කියන්නේ මෙන්න මෙහෙම කතාවක්. මේ බ්ලාන්චීකරණයෙන් ආහාර පරිරක්ෂණයක් වෙනවා. ඔව් ඒක හරි. හැබැයි මේක කියන්නේ මෙහෙම බ්ලාන්චීකරණය විතරක් කරලා වෙළඳපොළ ආහාර නිකුත් කරන්නේ නැහැ. මේක අපි යොදාගන්නේ වෙනත් ආහාර පරිරක්ෂණ ක්‍රමවල පූර්ව ප්‍රතිකර්මයක් විදිහට කියලා කියනවා. තේරුණාද කියන එක? වෙනත් ආහාර පරිරක්ෂණවල පූර්ව ප්‍රතිකර්මයක් විදිහට තමයි යොදාගන්නේ. මොන වගේ ආහාර පරිරක්ෂණ ක්‍රමවලද? ආහාර වියලීම, අධිශීතනය, ටින් කිරීම ඔන්න ඔය වගේ අවස්ථාවල තමයි මේක පාවිච්චි කරන්නේ. එහෙනම් දැන් මම කිය බ්ලාන්ච් දැන් සුබ්‍රීකරණය කළ ආහාරයක් කියවපුවම එහෙම නෑ. හැබැයි සුබ්‍රීකරණය කරපු ආහාර තියෙනව නෑ කියන්න බෑ. හැබැයි වෙන පරිරක්ෂණ ක්‍රමයකින් තමයි එන්නේ. يعني වියලීම කරපු දැන් එළවලු විජලනයල කරපු එළවලු තියෙනවනේ වෙළඳ පොලේ වුණ තරම්. ඒතර ඒක ඒ නිෂ්පාදනය කරද්දී අපි
සුබ්‍රීකරණය කරලා තියෙනවා. තින් කරපු සමහර ආහාරවල එළවලු පළතුරු සුබ්‍රීකරණය කරලා තියෙන්න පුළුවන්. දැන් තේරුම් ගන්න මම මේ කියන්න හදන එක. හරි. එහෙනම් මේ සුබ්‍රීකරණය කරන ක්‍රම තුනක් තියෙනවා පුතේ. එකක් මේක උණු ජලයෙන් කරනවා අපි. ජල වාෂ්ප නැත්නම් හුමාලයෙන් කරනවා. ඊළඟට ශුද්ධ තරංග නැත්නම් මයික්‍රෝවේව් වලින් කරනවා. පැහැදිලිද? ක්‍රම තුනයි උණු ජලයෙන් කරනවා, ජල වාෂ්ප වලින් කරනවා, ඊළඟට ශුද්ධ තරංග නැත්නම් මයික්‍රෝවේව්ස් වලින් කරනවා. හරි. අපි ඔතෙන්ට එනකම් මේක නෝට් කරගෙන මේකේ වාසි අවාසි ටිකක් තියෙනවා. අපි එතෙන්ට එමු. right. ලියා ගන්න පුතේ මේ විදිහට පළවෙනි රූල් 3 මෙම ක්‍රියාවලිය බොහෝ විට එළවලු හා පළතුරු වියලීම ටින් කිරීම අධිශීත කිරීම ආදී පරිරක්ෂණ ක්‍රමවලදී පූර්ව ප්‍රතිකාරයක් ලෙස highlight කරගත්තත් කමක් නැහැ පුතේ. පූර්ව ප්‍රතිකාරයක් pre treatment එකක්. පූර්ව ප්‍රතිකාරයක් ලෙස භාවිත කරයි. හොඳයි. එහා පැත්තට යමු පුතේ අපි. බ්ලාන්චි කරන ආකාර තුන ලියමු අපි. පළවෙනි එක ලියා ගන්න. උණු ජලය මගින් බ්ලාන්චීකරණය. උණු ජලය මගින් බ්ලාන්චීකරණය. හොඳයි පුතේ. ඒක යටතේ මම රූල් දෙකක් වාට ඉඳ තියලා තියෙනවා. අපි පොඩි සටහනක් දාමු මෙහෙම. මෙහිදී ආහාරය උණු ජලයේ වරහන් ඇතුලේ දාගන්න සෙල්සියස් අංශක 100 උෂ්ණත්වයේ ඇති කියලා. සෙල්සියස් අංශක 100 උෂ්ණත්වයේ ඇති. හොඳයි. වරහන් වහන්න. මිනිත්තු කිහිපයක් ගිල්වා තබයි. හොඳයි. එන්න පුතේ දෙකට දෙවෙනි එක වාෂ්ප මගින් බ්ලාන්චීකරණය. හොඳයි. ඒ යටතේ රූල් දෙකක් ඔයාට ඉඳ තියලා තියෙනවා. අපි කෙටි සටහනක් දාගමු. මෙහිදී ආහාරය හුමාලයට මිනිත්තු 1ක් පමණ නිරාවරණය කරයි.
හොඳයි. තුන්වෙනි එක අවසාන එක තුන්වෙනි එක අංක 3ෙන් ලියන්න. ශුද්‍ර තරංග මගින් ශුද්‍ර අල්කයන්නෙන් පටන් ගන්නකොට ශුද්‍ර ශුද්‍ර ශුද්ධ තරංග මගින් බ්ලාංචීකරණය ශුද්ධ තරංග මගින් බ්ලාංචීකරණය ශුද්ධ තරංග මගින් බ්ලාංචීකරණය හොඳයි. ඒ යටතේ රූල් දෙකක් තියලා තියෙනවා. ඒකේ ලියමු අපි. මෙහිදී මයික්‍රෝවේව් උඳුනක පුළුවන් ද ලියන්න මයික්‍රෝවේව් මයික්‍රෝවේව් උඳුනක ආහාරය මිනිත්තුවක් පමණ තබනු ලැබේ. ආහාරය මිනිත්තුවක් පමණ තබනු ලැබේ. හරි. තේරුණා. එහෙම මේ සාමාන්‍ය ලංකාවේ එක එක පැතිවල පොඩි පොඩි සිංහල තමයි. නමුත් මේ සිංහල භාෂාවේ පොඩි පොඩි විවිධත්වයක් තියෙනවා. පැති අනුව. ඉතින් ඔය මේ ගොඩක් බදුල්ල පැත්තේ කතා කරන අය ගේ මේ ප්‍රශ්න අහනකොට ද නැහැ. අපි දන්න කෑවද කියලා අහනවානේ අපේ පැතිවල. කෑවද බං? සමහර පැතිවල කෑවෙයි බං? එහෙමත් අහනවා. ඒ කොහෙද? දාන්න මාතර වගේනේ. කෑවෙයි බං. ඔය මේ බදුල්ල පැත්තේ මම අහලා තියෙනවා මේ සහ මට මතකයි අපේ යාළුවෝ හිටියා කැම්පස් එකේ. කෑවා එච්චරයි. කෑවා අනේ මම කෑවාද නේද අයින් කරනවා. කෑවා එහෙම තමයි. හරි. ඒ ද කියන්නේ හැබැයි කෑවා කියන එක ඇතුලේ ඒ කතා කරන ස්වරය ඇතුලේ තියෙනවා කෑවද කියලා අහන්නේ කියලා. හැබැයි කෑවා බීවා හරි නෑවා ඊවා ගියා හරි ඒ වගේ තමයි. ද නෑ ගොඩක් අයගේ නෙමෙයි. බදුල්ල පැත්තේ. එහෙම තියෙනවා කැම්පස් යන්නකො. ඔයාට එක එක පළාත්වල එක එක පැතිවල යාළුවෝ හම්බ වෙනවනේ. ඉතින් හරි. සොඳුරු අත්දැකීමක් ඕක ළමයි. ඒ විවිධත්වය අපිට අත්විඳින්න පුළුවන්. හරි. දැන් උදාහරණයක් විදිහට සමහරට ඔයාගේ ජීවිත කාලේ ඔයාට දෙමළ යාළුවෙක් ආශ්‍රය කරන්න හැකියාවක් ලැබිලා නැතුව ඇති. හැබැයි විශ්වවිද්‍යාලය තුල අපිට දෙමළ යාළුවෝ සමීපව ආශ්‍රය කරන්න පුළුවන්. අපේ ජීවිත කාලය තුල දැන් මගේ ජීවිත කාලය තුල අපි චූටි කාලේ අපිට අතර මුස්ලිම් යාළුවෝ අපි ආශ්‍රය කළා. අපේ ගමට චුට්ටක් එහාට වෙන්න මුස්ලිම් පවුල් කීපයක් ඉන්නවා. ඒ අපිත් එක්ක අපිට සම වයස් අපිට අවුරුද්දක් බාල සහ අපිට අවුරුද්දක් වැඩිමල් වයස් සීමාවේ හිටියා. ඉතින් අපි හරි එකමුතුයි අතර මේ කාලේ එම ආගම් ભેදයක් එම ಜಾති ભેදයක් ඇත්තටම තිබුණේ නැහැ අපි සමහර යාළුවා අපේ ගෙවල් වල අපි යාළුවා ගෙවල් වල යනවා සෙල්ලම් කරනවා ක්‍රිකට් ගහනවා සරුංගල්ලන්න කාලේ සරුංගල් යවනවා. එහෙම ගොඩාක් දැන් අපි අතර සම්බන්ධයක් නැහැ. මේ කියන්නේ වෙන මුකුත් ප්‍රශ්නයක් නෙමෙයි දැන් තියෙන මේ කාර්යබහුලත්වයත් එක්ක සහ අපි එක එක පැතිවල ඉතින් දැන් විසිරලා ගිහිල්ලා ඉන්නේ. ඒක කොහොමත් එහෙමනේ අපි ඉස්කෝලේ ගියපුවා අපි හැම යාළුවෙක්ම අපිට ආශ්‍රය කරන්න හම්බ වෙන්නේ. විශ්වවිද්‍යාලේ වුණත් හැම යාළුවෙක්ම දැන් අපිට එහෙම සෙට් වෙන්නේ නැහැ. ඉතින් අර විශේෂ මොනවා හරි get together එහෙම තිබුණොත් තමයි යාළුවා ආයේ මුණ ගැහෙන්නේ. නැත්නම් ඉතින් එක එක ශිෂ්ටවල කට්ටිය විසිරලා ගිහිල්ලා සමහර අය ලංකාවෙත් නෑ. එහෙම තමයි ඉතින් ඔය කොහොම කිව්වත් නේද අපි ඉතින් මේ කාලයත් එක්ක ආයෙ වෙන වෙලා ආයෙ වෙන යාළුවෝ සෙට් වෙනවා. ඔහොම තමයි නේ. හරි ඉතින් ඒවට මම වට කියන්නේ විශ්වවිද්‍යාලය කියන්නේ හරි සොඳුරු තැනක්. මේ විශ්වවිද්‍යාලය වේවා වෙන ඉතින් ඔය මොන හරි වෙන පාඨමාලාවක් හදාරන්න ගියත් ඩිප්ලෝමා එකක් කරන්න ගියත් අපිට මේ විවිධ පළාත්වල යාළුවෝ මුණ ගැහෙනවා. විවිධ ආගම්වල යාළුවෝ මුණ ගැහෙනවා. විවිධ ජාතීන්ගේ යාළුවෝ මුණ ගැහෙනවා. ඉතින් අපිට මේ විවිධත්වය අත්විඳින්න ඇත්තටම පුළුවන්. ඒක හරි සොඳුරුයි. මේ දෙමළ යාළුවෝ නේද? මුස්ලිම් යාළුවෝ හරි. ඊටසේ ආගම් වශයෙන් ඉන්න අය ඉන්නවා. පළාත් වශයෙන් වෙනස් වෙන අය ඉන්නවා. තව ඉතින් පෞල් පසුබිම් වලින් වෙනස් වෙන අය ඉන්නවා. මේ විවිධත්වය ඇත්තටම අපේ ජීවිතේ
විඳින්න හම්බ වෙනවා විශ්වවිද්‍යාලය තුල. හරි. ඉතින් ඒවා හරි සුන්දර දේවල් ළමයි. හරි. ඒවා අපි විඳින්න ඕන මේ ජීවිතේ මේ පුංචි කාලේ අපි ජීවත් වෙන්නේ. ඒ පුංචි කාලය තුල ඇත්තටම දරුවෙක් විඳින්න ඕන දෙයක් තමයි මම කියන්නේ විශ්වවිද්‍යාල අත්දැකීම කියන්නේ. හැම දරුවෙක්ම අදිම තරමේ මේ විශ්වවිද්‍යාල නැතත් මේ ඩිප්ලෝමා එකකට හරි ගිහිල්ලා ඒ නේද? ඒ විවිධත්වය එතනත් ඒ විවිධත්වය තියෙනවනේ බොහෝ වේ. ඒවා අපි අත්විඳින්න ඕනේ. ඒතර ඒ තුල අපිට ජීවිතේ ගොඩාක් දේවල් ලැබෙනවා මම නම් දකින විදිහට. try කරන්න හැම දරුවෙක්ම ඒ අත්දැකීම් විඳින්න කවදා හරි ජීවිතේ. හොඳයි. අපි එනවා පුතේ බ්ලාංචීකරණයේ වාසිය අවාසිය කතා කරන්න. වාසිය කියන්න කලින් මේක වාසියකුත් තමයි මේ බ්ලාංචීකරණයේ ප්‍රධාන අරමුණ ඇහුවොත් පුතේ බ්ලාංචීකරණයේ ප්‍රධාන අරමුණ ඇහුවොත් ඔය පළවෙනි වාසියට දීලා තියෙන ප්‍රධාන අරමුණ මම ඒක දෙන්නම් එතන චුට්ටක්. පුතේ මේ ආහාරවල තියෙන ස්වභාවික එන්සයිම තියෙනවා. අපි ඉගෙනගෙන තියෙනවා දැන් එන්සයිමයේ දුඹුරු වීම වගේ තැන්වල කියනවනේ. ආහාරවල තියෙන ස්වභාවික එන්සයිම අපි අක්‍රිය කිරීම කරනවා මේ බ්ලාංචීකරණය හරහා. ඒක තමයි මේකේ ප්‍රධාන අරමුණ ඇත්තටම. දැනනද කියන එක ආහාරවල තියෙන ස්වභාවික එන්සයිම අක්‍රිය කරලා ඒ එන්සයිම් මගින් වන පරිවෘත්තීය ක්‍රියාවලිය අපි නතර කරනවා. ඒකෙන් අපිට ආහාරය නරක නොවි තියාගන්න පුළුවන්. හරි. බලන්න පළවෙනි එක. ආහාර ද්‍රව්‍යවල ඇති ස්වභාවික එන්සයිම වර්ග අක්‍රිය කිරීම. මෙම එන්සයිම අක්‍රිය වීම නිසා පටකවල සිදුවන පරිවෘත්තීය ක්‍රියාවලිය අක්‍රිය වේ. පොතේ වරහන් ඇතුලේ ලියා ගන්න චුට්ටක්. මෙය සුබ්‍රීකරණයේ ප්‍රධාන අරමුණ වේ. වරහන් ඇතුලේ පුතේ ලියා ගන්න. මෙය සුබ්‍රීකරණයේ ප්‍රධාන අරමුණ වේ. ඔක තමයි අරමුණ ඇහුවොත් ඕක ලියන්න. ස්වභාවික එන්සයිම වර්ග අක්‍රිය කිරීම අරමුණ. right. ඊළඟට දෙක ශුද්ධ ජීවී ක්‍රියාකාරීත්වයේ හැකි තරම් දුරට පාලනය කිරීම මේ බොහෝ දුරට මේ ආහාරයේ මතු පිට ඉන්න ශුද්ධ ජීවීන් ඇතුලේ ඉන්න ශුද්ධ ජීවීන්ට නම් හානියක් කරන්න අමාරුයි පුතේ මේකෙදි ආහාරය මතු පිට ඉන්න සර්ෆේස් එකේ ඉන්න ශුද්ධ ජීවීන් විනාශ කිරීමක් වෙනවා මතක තියාගන්න. එතකොට මේ සියලු ශුද්ධ ජීවීන් විනාශ කරන්න බෑ විශේෂයෙන් ඇතුලේ ඉන්න ශුද්ධ ජීවීන් විනාශ කරන්න බෑ. පිටපැත්තේ ඉන්නව විනාශ කළා දාන්න හැකියාවක් තියෙනවා. right. 3 ස්වාභාවිකවම ආහාරවල අඩංගු අහිතකර රසට හා සුවඳට හේතු වන රසායනික සංයෝගී වර්ධන. එන ආහාරයක තියෙනවා නම් අහිතකර රසයක් ඇති කරන අහිතකර සුවඳක් ඇති කරන යම් රසායනික සංයෝගයක් මේ හරහා ඒක ඉවත් කරලා දාන්න පුළුවන් කියනවා. බ්ලාංචීකරණය සුද්ධීකරණය හරහා ඒක ඉවත් කරන්න පුළුවන්. 4 පටක තුල අඩංගු වායුන් ඉවත් වීම නිසා ආහාරවල පරිමාව අඩු වීමෙන් ආහාර ටින් කිරීමේදී වැඩි ආහාර ප්‍රමාණයක් ටින් එකක ඇසිරීමට හැකියි. තේරෙනවද පුතේ? මේ සුද්ධීකරණය කරද්දී ආහාර පටකවල තියෙන වාතය අයින් වෙනවා. ඒ හසු වෙලා තියෙන ට්‍රැප් වෙලා තියෙන වාතය අයින් වෙනවා. ඒතකොට මේ පටකවල තියෙන වාතය අයින් වෙනකොට ආහාරයේ පරිමාව අඩු වෙනවා. හරි. ඒතර ආහාරයේ පරිමාව අඩු වෙනවා කියන්නේ ටින් කරනකොට එක ටින් එකකට දාන්න පුළුවන් ආහාර ප්‍රමාණය වැඩි වීමක් වෙනවා. ඔන්න 4 වෙනි වාසිය. අවාසි කීපයකුත් තියෙනවා. 1. ආහාරයේ අඩංගු ජල ද්‍රව්‍යමය සංඝටක ඉවත් වීම. විශේෂයෙන් මේ දැන් ඔක හැම සුබ්‍රීකරණයෙම වෙන්න තියෙන හැකියාව අඩුයි. මේ උණු ජලයෙන් බ්ලාංචීකරණය කරද්දී පුතේ උණු ජලයෙන් බ්ලාංචීකරණය කරද්දී ආහාරයේ ජල ද්‍රව්‍යමය සංඝටක ජලයට එකතු වෙලා අයින් වෙලා යන්න පුළුවන්. 2 පෝෂක කොටස් සැලකිය යුතු ප්‍රමාණයක විශේෂයෙන් විටමින් වර්ගයම විනාශ වීමක් වෙන්න පුළුවන්. ඒ වගේම ජල ද්‍රාව්‍ය khනිජ වගේ තිබුණොත් ඒවත් අර උණු ජලය මගින් බ්ලාංචීකරණයේදී ඉවත් වීමක් වෙන්න පුළුවන්. 3 ආහාරයක තිබිය යුතු විශේෂිත ගුණාංග රස සුවඳ වැනි දේ අඩුයි. ඒ කියන්නේ අර අතන කියනවනේ පුතේ අහිතකර රසට සුවඳට හේතු වන රසායනික සංයෝග ඉවත් කරනවා කියලා. ඉතින් ඒකම වෙන්න පුළුවන් හිතකර සුවඳ හිතකර රසය ඇති කරන රසායනික සංයෝගات මොනවා වෙලා යන්න පුළුවන්ද ඉවත් වෙලා යන්න හැකියාවක් තියෙනවා. ඒතර ඒක අවාසියක් කියලා කියනවා. හොඳයි. ඔන්න වාසිය අවාසිය ටික පාඩම් කරලා තියාගන්න. ටිකක් මම බ්ලාංචීකරණයක් ටිකක් වැඩිපුර පේපර් එකේ ප්‍රශ්න කරන මාතෘකාවක්. පැහැදිලිනේ? හොඳයි. හරි. එතනින් පුතේ ඔන්න භෞතික පරිරක්ෂණ ක්‍රමය යටතේ තාපය භාවිත කරලා පරිරක්ෂණය කියන කොටස අපි අවසන් කරනවා. හොඳයි.
හරි. එතකොට මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. හරිද? ඊළඟ එකටත් මම යන්නේ නෑ අද. ටිකක් හදිස්සිය වගේ අද වීඩියෝ එක කරන්න පටන් ගත්තේ. ඒ නිසා මීට වඩා කාලයක් ගන්න බෑ අද මට. ඊළඟට භෞතික පරිරක්ෂණ ක්‍රමවල මේ අඩු උෂ්ණත්වය ඊට පස්සේ වියලීම ඊට පස්සේ ප්‍රවිකෙන ඒ කොටස් ටික අපි කරමු. සමහරවිට අපිට දැන් මේ අද මම ටිකක් කෙටි වීඩියෝ එකක් නෙමෙයි කළේ. ඒ නිසා වීඩියෝස් දෙකකින් අපිට කරගන්න බැරි වෙයි. කමක් නැහැ. කොහොම හරි පාඩම කව වෙනවනේ කෙටි වීඩියෝද දිග වීඩියෝද කියන එක අදාළ නැහැනේ. පාඩම පිළිවෙලට ලස්සනට කවර් කරලා දෙනවා. ඒ ගැන කිසි සැකයක් නැහැ. හරි එහෙනම් අපි මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. එතකොට අඩු උෂ්ණත්වයේ භාවිතයෙන් ආහාර පරිරක්ෂණය කියන කොටසේ ඉඳලා මම ඊළඟ වීඩියෝ එක ආරම්භ කරනවා. එනමුත් හැමෝටම ආයුබෝවන්.